තුන්ලෝ සත සම්බුදු බව ලබනා උතුම් තෙදතේ බාල උතුමන් සොයනා තුසිත දෙව්පුරේ වැඩ සිට දකිනා දොහොත් මොදුන් දෙහි දෙව්පුත් නමතා සම්බුදු බව ලැබුමට පින් ඇති පුත් සන්තුෂිත වූ මහා බල ඇති දෙව් පුත් මනුලොව වඩෙමින් අරමුණු බලවත් එටු කරගන්නට කාලය හරවත් දෙව් රජ පස් මහා බැලුම් බලන්නේ කාලය දීපය දේශය සෙව්වේ උතුම් කුලේ මව්තුමියක් සෙව්වේ සසර පතන් එන මව්මුණ ගැසුනේ ඉටු කරමින් හැම භවයේම පැතුම අවසන් භවයට පැමිණිය සමීද ලද පස් මහා බැලුමෙන් පසු සමීද පිළිසිඳ වූවා මහා මායා කුස නුදුරෙහි ගණරන් පර්වත මුදුනේ ශ්වේත වර්ණ ඇත් පැටවේ කුදිලුනේ රිදී දමක් වන් සොඬ මත තබමි